පාලු දැන් උඹ නැති අපායක් මේ ගේම. අයියෙක්ට මල්ලියෙක් තමයිනේ හැමදේම. උනාට පස් දෙනෙක් දුවන්නේ එකලේම. ඔය නැති වුණා මත ඇතුලේ මැරුණා ඒ වෙලේම. නිවන බඩගින්න තියෙන දේ තම්බලා. ජීවිතේ දිනන්න හොඳ නරක උගන්නලා. වැටෙන හුස්ම ගානේ පිටතට නොපෙනුවත් කාටත් වඩා වැඩියම දුකුනේ මේ අම්මලා. රන් කඳ නැතුව කඳුලින් දැස තෙත් වී. කෝපන ඇසල මම ඔයාගේ නෙත්නි. කෙසේද දරාගන්නේ ඔයාගේ වියෝවෙන් පස්සේ හිනා වෙන්න වරු ගණ්ඩ හිත නෑ සමත් වී. කිසිම කතාවක් නෑ ගොළුවේ මොහොතකට ඇස් පිලා නොගහ බලන් ඉදි උඹේ අසල. කාගෙන්වත් හිනාවක් නෑ ගමම විසසල. ලබන භවයේදී ආයේ හම්බු වෙමු ඇසල. නෑ හිත එක තැන් දුවන්නේ හොයා මතක. ඔයා නැති විනාඩියක් දැනුනේ වගේ ශතක. තවත් බෑ ජීවත් වෙන්න චූටි පුතේ මට නෑ යන්න කිය හිත මේ ඔලු හැරුණු අතක. දැන්වත් ඇස් ඇරෙවිදෝ කියලා බලාගෙන ඉදියයි දුගඟ පපු තුරෙන් ගලාගෙන. වැగిරෙයි මුහුදකට කඳුළු එක්ක මැරිලවත් ගියා නම් එක මේ පපුවවක් පලාගෙන. වෙයි අකමැති දේවලුත් වෙන කැමැත්තම මගේ උන් දැන් ඇති හොලගෙන කනත්තම. සකරයා කිව්වා විස තිබිලත් මුන් එන්නේ නැtei මුන් ආවොත් ඉසි වෙනවා හින්දලු කනත්තම. එපා යන්න කවුරුත් අකාලේ නැසී සෙන්පති නැති වෙදි හමුදාවත් පසු බසි. ඔව් මටත් ඇඬුණා අයියාගේ අඳෝනාව ඇසී. කවද්ද කෝපයක් ගහන්නේ වට වෙලා මසී. Hey.